ठीक है ඉතින් තමයි අලින්ගේ ගම මාර්ගය හදන්න යන්නේ. මොකක් හරි ඇති යාලට දැන් මේ මෙතෙන්ද දැන් මේ ගොඩක් අලි ඇවිත් තියෙනවද කොන්න අපිට ගහගන්න මේ ඕක යටින් යනවා. ඉතින් එහෙම තමයි අලි පනාව දෙන්නේ. කොහොමද ගෙලින් කරන්නේ මොකද යන්න පුළුවන්ද මේ ගන්නුල අර පැත්තේ මම අල්ලලා ගමු. Nissan Petrol ඇතුළු 4x4 වාහන සඳහා අමතර කොටස් හා සේවාවන් Petrol Master Automotive අලව්ව. උසස්ම තත්ත්වයේ බිම් ඇතුරුම්ගල් ඇතිරීම හා විකිණීම ඇතුළු උද්‍යාන අලංකරණයේ 20 වසරක විශ්වාසය දිමුතු ගාඩන්ස්. good morning travel weekend අපි ඔන්න අද ඉන්න ටිකක් වෙනස්ම පළාතක දැන් පහුගිය කාලේ අපි ඇත්තටම ගොඩක් සංචාරය කරේ මේ මධ්‍යම කඳුකරේ ආශ්‍රිතවනේ. ඉතින් අද අපි ඇවිත් ඉන්නේ මේ වියලි කලාපෙට. දැන් අපි ඉන්නේ පොළොන්නරුව දිස්ත්‍රික්කේ අම්පාර දිස්ත්‍රික් මායිමට වෙන්න පිහිටලා තියෙන මේ අරලගංවිල. දැන් අරලගංවිල ඉඳලා අපි යනවා අද මාදුරුවේට. ඉතින් අද අපේ සංචාරය මාදුරුවේ. අපි මේ දැන් මාදුරුවයට යන ගමන් ඉන්නේ. දැන් මාදුරුවට යනකොට තියෙන විශේෂම දේ තමයි මේ ගොඩක් මේ මාර්ගයේ දෙපැත්තේ තියෙනවා මේ යුද හමුදාවට අයත් කඳවුරු. ඉතින් ඒ කඳවුරු මැදින් තමයි මේ මාර්ගයේ වැටිලා තියෙන්නේ මාදුරුවයට. ඒක තමයි මේ මාර්ගය යන තියෙන දකින්න පුළුවන් සුවිශේෂීම දේ. මාදුරුවේ ජාතික වනෝද්‍යානයේ ගොඩක් මෝහ දකින්න පුළුවන් කියනවනේ. ඉතින් අපි ප්‍රධාන මාර්ගයෙන් අරවලා වනෝද්‍යාන පිවිසුමට යනකොටම අපිට මුණ ගැහුණා මෝහ රංචුව. අපි ඔන්න දැන් ආවා මේ මාදුරුවේ ජාතික වනෝද්‍යානයට. දැන් ඇත්තටම මාදුරුවේ කියපුවාම ගොඩක් අයට මේ මතකට එන්නේ මාදුරුවේ ජලාශය. ඉතින් ඒ වගේම තමයි මේ මාදුරුවේ ජලාශයත් එක්කම තමා නිර්මාණය වෙන්නේ මේ මාදුරුවේ ජාතික වනෝද්‍යානය. දැන් මාදුරු ඔය ජාතික වනෝද්‍යානයට ඇත්තටම ගොඩක් සංචාරකයෝ එනවා අඩුයි. මොකද මේක මේ පොළොන්නරු දිස්ත්‍රික්ක එක මායිමක තියෙන්නේ. ඉතින් අපි මේ මෙතන ඉඳලා බලාපොරොත්තු වෙනවා මාදුරුවේ ජාතික වනෝද්‍යානයේ සංචාරය කරන්න. දැන් මේ අපිට පොඩි ප්‍රශ්නයක් ආවා. මේ වාහනේ ඇවිල්ලා වනෝද්‍යානයට ඇතුල් කරලා පොඩ්ඩක් අපි ෆෝවීල් කොහොමද කියලා චෙක් කරලා බලනකොට මේ අපේ වාහනේ ෆෝවීල් මේ වැඩ කරන්නේ නැතුව ගියා. ඉතින් දැන් ඒ හින්දා මේ රවින්ද්‍ර මේකේ හබ් එක ගලවනවා. මොකද වෙලා තියෙන්නේ කියලා බලන්න. අන්ටේ මේ හබ් එකේ මේ ගෙවිලා තියෙන මේ හබ් එක. ඒකයි මේ ෆෝවිල් ඔන්ලයින් ලොක් වෙන්නේ නැහැ මේකෙන්. මේ කොටස අපව වෙන්න බෑ මේක. මේ ගෙලවිලා අපව වෙනවා. මේ ගෙවිලා තියෙන එකයි මේ ෆෝවිල් වැඩ කරන්නේ නැත්තේ. අපේ හබ් එක ලොක් වෙන්නේ නැහැ මේ විදිහට. ඉතින් ඔන්න දැන් පෙට්‍රෝල් මාස්ටර් හොඳ වෙලාවට හබ් එකක් ස්ටෑන්ඩ් බයි ගෙනල්ලා තිබ්බා. ඒ හින්දා වැඩේ කොට දාගන්න පුළුවන්. අපි හබ් එකෙන් දැන් හයි කරමු. දැන් අපි තියෙන්නේ මේ ඔටෝ හබ් එකනේ. ඔටෝ හබ් එක. මේක ඔටෝමැටික් හබ් එකක්. අපි දාන්නෙත් ඒ වර්ගෙම එකක් තමයි. මේක ගෙවිලා යන රෙමි.
මේකට තියෙන තමයි අල්ල. ඔව් ඒකෙන් තමයි ලොක් වෙන්නේ පටන් ගන්න එකෙන් තමයි. ඉතින් මේක ගෙවිලා නැහැ. අපි පරණ ගලොප් එකේ ගෙවිලා මේ. මේක තත්තරිය ගෙවිලා. ගෙවිලා මේ තියෙන හොඳට තියෙන්නේ. අපි දැන් අර මේක දැන් ඔන්න අර ඒක අපි හැම වෙලාවෙම කියන්නේ වාහන කීපයක් මේවයි ගමන් වලට එනවනම් වාසියක් තියෙන. දැන් අපි තනියෙන් ගිහිල්ලා මොකක් හරි තැනක අමාරු වෙන්න අමාරු වෙනවා. වැඩ කරන්න වැඩ කරන්නේ නැහැ. අපි දැන් අපේ එකම ජාතියේ වාහන 3ක් යන හින්දා අපි ඒකට ස්ටෑන්ඩ් බයි හබ් එකක් ගෙනියනවා. ඉතින් ඒකේ වාසිය තමයි අපි මේ වෙලාවේ ගන්න මේ. ඉන්න ඔන්න මුවෙක් ඉන්න මාදුරුවය කියන්නේ දැන් අර මුව ගොඩක් බලන්න පුළුවන් නේ. ඉන්ට්‍රස් එක ළඟට එන ටිකටත් ගොඩක් මුව අපිට දකින්න පුළුවන් වුණා. දැන් අපි ඔන්න මේ ඒනානිගල පැත්තට යන්නේ. දැන් මේක තමයි මේ ඉස්සර පොළොන්නරුව ඉඳලා මේ අම්පාර දක්වා ගියපු ප්‍රධාන පාර. ඉතින් දැන් මේ මාදුරුවේ ජාතික වනෝද්‍යානය ප්‍රකාශයට පත් කිරීමත් එක්ක ඒත් එක්ක මාදුරුවේ ජලාශය නිර්මාණය වුණ එකත් එක්ක තමයි මේ මාර්ගය වැහිලා තියෙන්නේ. දැන් ඒක වෙනුවෙන් තමයි අර මහවයේ ඉඳලා පොළොන්නරුවට මාර්ගය ඉදි කරලා තියෙන්නේ. දැන් මේ පාර කොච්චරක් තියෙනවද හේනානිගලට? කිලෝමීටර් 18ක් විතර. අපි ඔන්න ප්‍රධාන පාරෙන් මමට හැරෙව්වා පොඩ්ඩක් මේ මාදුරුවේ ජලාශයේ දැව් තාවුල්ලට යන්න කියලා. මොකද මේ තාවුල්ලට තමයි ගොඩක් අලියෙන්. අන්න ඉන්නවා. සැරායද නෑ නෑ මේ. වාස්තු වෙනා සැරාය. දැන් මෙතන අලියෙක් ඉන්නවා මෙන්න මේ ඉස්සරහ. අපි දැන් පොඩ්ඩක් බලන්න යනවා මේ පැත්තට කිට්ටු කරන්න. මෙයා මේ තිරිමි සතෙක්නේ. ෆ්ලැට් පිටු තියෙන ගල් සතාගේ මොල්ලියක් වගේ ඉන්න පිටු සතාගේ. අනිත් එක දැන් අර තනියෙන් ඉන්න එකෙන් පුළුවන් අඳුරගන්න මේ පිරිමි සතෙක් කියලා නේ. අතන හිටියේ නේද? අපිට අර කලින් හම්බෙච්ච කෙනා ඇවිල්ලා නැතිනම්. ඔන්න බලමු එනවා ළඟට. මෙයාට තමයි අවුරුද්දක්. දැන් මේ වෙනව වතුර ටිකක් වැඩි වෙලා තියෙනනේ. වතුර ටිකක් වැඩි වෙලා තියෙන නැත්නම් මේ වගේ වැව්තාවුල්ල ගොඩක් මේ පායන කාලයට නිර්මාණය වෙනවා. දැන් අද අපිට ගොඩක්ම දැන් උදේවරුේ මේ තනි අලි තමයි ගොඩක් බලන්නේ. සමහර අලින්ගේ නැත්තේ අර පඩි තියෙන ටේල් එක නැහැනේ. දැන් ඒක මොකක් වෙලාද ඔය ගොඩක් අලින්ගේ වෙන්නේ? අලිය ගහ ගන්නකොට හරිවලින් හදලා කඩා ගන්න අවස්ථාවල තමයි නැති. නැති කැඩෙන්නේ. ඔව්. අර කන්නේ ජඹුරා ගල. මේ අර මහවැය පැත්තේ තියෙන කඳු වැඩි තමයි මේ වැඩි. ඔව්. මාදුරුවේ ජාතික වනෝද්‍යානයට ඇත්තටම ගොඩක් සංචාරකයෝ එනම අඩුයි. සංචාරකයෝ අතර ජනප්‍රිය නැති වනෝද්‍යානයක් තමයි මේ මාදුරුවේ කියන්නේ. ලතු ඇවිල්ලා මොකද පයි ගැලවෙන්නේ නැත්තේ?
කඳු දෙක හරස් කළාද ඩෑම් ඔව් එකේ ඩෑම් තියෙන්නේ? එකේ තියෙන මේ ආ මේ කන්දයි මේ ඒ කඳු දෙකේ මොකද්ද නම් දෙක? මේකට නමක් නම් විශේෂ දාලා නැහැ. ඔව්. අරකට ජඹුරා ගාලා කියන්නේ. අරක ජබුරා කරනේ. අර පැත්ත පේන්නේ මහ ඔය පැත්ත. මම ඔය පැත්තයි තියෙන්නේ. මේකට නමක් දා ටොපා ගාලා කියලා ප්‍රපාගල. ටොපා ගාලා කියනවා මේක ඉතිරි දාලා තියෙන නමක්. එතකොට දැන් මේ කඳු දෙක තමයි හරස් කරලා ඩෑම් එක තියෙන්නේ නේ. එතකොට අර පරණ මේ සොරවුව තියෙන්නේ මේ කන්දේද? මේ කන්ද කෙරවලේ තියෙන්නේ. ඒ කන්ද කෙලවරේ තියෙන්නේ. අපි මේ පැත්තට යනවනේ. මේ පැත්තට මේ යන්න වෙන්න වෙලාව පිරලා තියෙන නිසා මහ ඔය පැත්තෙන් ආව ආ ඒ පැත්තෙන් ඇවිල්ලා ඉන්නේ නේ. අපි ටයිම් වෙලාව තිබ්බොත් අපි බලමු ඒ පැත්තට යන්න නේ. තාවුල්ල දිගේම මේ පැත්තට යවෙන්නේ නේ. ඊළඟ එහා පැත්තේ අපි ප්‍රධාන පාර්ට් පාරට යනවා. මෙතන මේ වතුර ටිකක් වැඩිපුර ඇවිල්ලා තියෙනවා. මෙතන ටිකක් අමාරු තැනක් මේ අපිට වාහන මෙතනින් එහා පැත්තට ගන්න පොඩ්ඩක් බලමු. මේ කොහොමද මෙතනින් අපිට ගන්න හැකියාවක් තියෙද කියලා. දැන් මේ දවස්වල මේ මාදුරුවේ ජලාශයේ වතුර ටිකක් වැඩි වෙලා ටික ටික වැඩි වෙමින් තමයි තියෙන්නේ. මොකද යන්න පුළුවන්ද? මේ ගන්න පුළුවන් අර පැත්තෙන් මම අල්ලලා ගන්න. මේ මාදුරුවේ ජලාශයේ මේ වැව්තාවුල්ල වටේ කිලෝමීටර් 8ක් විතර ගමන් කරන්න පුළුවන් මාර්ගයක් තියෙනවා. දැන් මේ දිනවල තියෙන වර්ෂාවත් එක්ක ජලාශයේ ජල මට්ටම ඇත්තටම ඉහළ ගිහින් තියෙනවා. ඒ හින්දා සමහර තැන්වලින් මේ මාර්ගය ජලයෙන් යට වෙලා තියෙනවා. ටිකක් වයස මෙයාට අවුරුදු කීයක් වෙද? අවුරුදු 50කට වගේ. ඒ අපි මේ 50කට වඩා වැඩි. අර ඈතින් පේන කන්ද මොකද්ද? දමාන පැත්තට තියෙන. ඒ පැත්තද? දඹාන පැත්තනේ. ඔන්න පොඩ්ඩක් නතරුණා පොඩි තේ එකක් බොන්න. දැන් කට්ටියට පොඩ්ඩක් මහන්සි. මේ සැරේ අපේ ගමනට එකතු කරගත්ත තව යාළුවෝ දෙන්නෙක්. මෙතන ඉන්නවා මෙන්න සුගත් මල්ලි. ඉතින් මෙයාත් අද තමයි අපිට හම්බුනේ. නමුත් ගොඩක් කල් අපිත් එක්ක කතා කරලා තියෙනවා. ඒත් එකම සුගත් මල්ලිගේ නංගි ඉන්නවා වයිෆ්. එයාත් එකතු කරගත්තා. ගයති නංගි ඉන්නවා. සනිල්ගේ ඉන්න ඕන මෙයා ට්‍රිප් එකක් ඇරෙන්නේ. මෙතන පොඩි දූපතක් තියෙන්නේ. මෙන්න මෙතන ඉන්නවා අලි දෙන්නේ. එතියන ඊට වඩා දාන්න බෑ. නෝර චොට්ටක් ගිහලා. මේ තියෙන්නේ බක්මී ගෙඩියක්. අපි ඉන්නේ බක්මී ගහක් යට. මෙතන තියෙන සුවිශේෂී දෙයක් පෙන්වන්න. මේ තියෙන්නේ අලි ඇවිත් තීර වෙලා පිට කහන තැනක්. සාමාන්‍යයෙන් අඩි උඩ මැදලා තියෙන අඩි 9ක් 8ක් විතර උසින්. එතකොට ඒ වගේ ගොඩක් උස අලි ඇවිල්ලා මෙතන පිට කහලා තියෙනවා. ඉතින් අපි දැන් තේ බීලා ඉවරයි. අපි මෙතනින් පිටත් වෙනවා හේනානිගල පැත්තට යන්න.
මීටර් 200ක් වගේ තමයි තියෙන්නේ ප්‍රධාන පාරට. මේ අපි දැන් වැව්තාවුල්ල දිග ඇවිල්ලි කරලා ප්‍රධාන පාරට ආපහු යන්නේ. දැන් මේ පාර ගොඩ කාලෙකින් වාහනයක් ගිහිල්ලා නැහැ. දැන් මේකත් මේ වනෝද්‍යානය තුල වාහන ගමන් කරන්න තියෙන පාරක්. දැන් මේක ගොඩක් කැලේ වැවිලා තියෙන්නේ. අපිට යන්තම් තමයි පාර මේ හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. ගොඩ කාලෙකින් වාහන ඇවිල්ලා නැති හින්දා මේ පාර ගොඩක් කැලේ වැවිලා තියෙන්නේ. අපි ඔන්න මේ පරණ අම්පාර පොළොන්නරු ප්‍රධාන මාර්ගයට ආපහු ළඟා වුණා. ඉතින් අපි ප්‍රධාන මාර්ගයට ඇවිල්ලා මේ පාර දිගේ පොඩි දුරක් තමයි අපිට ඉස්සරහට යන්න පුළුවන්. පැටියෙක් ඉන්නකොට නේ සර මේ අතන සෙට් එකක් තියෙනවා. හොඳ සෙට් එකක්. මෙන්න මෙතන ඉන්නවා ලොකු රංචුවක්. මෙතන පැටව ගොඩක් ඉන්නවා. මේ ගස් ටිකට වැහිලා ඉන්නේ. දැන් අර මේ පාරෙන් මේ පැත්තට ගියේ අම්මා කෙනෙකුයි පැටියෙකුයි. අනිත් කට්ටිය මේ පැත්තේ ඉන්නේ. අන්න අර හරිය ඉන්නවා කෙනෙක්. මත මොන්ඩිසෝරියා. කීයක් විතර ඉන්නවද රංචුවේ? පැටව ඉන්නවා අතන 4ක් විතර එකට. ඔක්කොම කොච්චරක් විතර ඉන්නවද? 15ක් විතර ඉන්නවා. 15ක් විතර. අතන ඉන්නේ නේ පාරයි නේ. මේ පැටව ටික වට කරගත්තා. දැන් මේකේ තියෙන විශේෂම දේ තමයි ඕනම වෙලාවක අලි බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපිට පොඩ්ඩක් අපි මෙතන නතර වුණා. මෙන්න මෙතනත් ඉන්නවා අලි රංචු කිහිපයක්. මාදුරුවේ අලි ඇත්තටම ටිකක් මේ ලැජ්ජාශීලී අලි. ඒ කියන්නේ දැන් වාහනයක් හරි දැක්ක ගමන්ම මෙයාලා ඉක්මනට මග ඇරලා යන්න තමයි ලෑස්ති වෙන්නේ. මේක තමයි අලිපනාව වැව කියන්නේ. මේක දැන් වසර 2කට විතර කලින් හදලා තියෙන්නේ. මෙතන තියෙනවා අලිපනාව කියලා තැනක්. අපි ඒක පෙන්වන්නම්. මෙතන මේ ඉස්සරහා තියෙන නුග ගහ. මෙන්න මෙතනින් එනවා අලියෙක්. කණි එකෙක් අර ඊට මෙහා පැත්තෙත් අලියෙක් ඉන්නවා. මෙන්න මෙතන තමයි තියෙන්නේ අලිපනාව කියන එක. දැන් ඕක මේ යටින්ද යන්නේ සත්තු කහ ගන්න. පිට ගහ ගන්න මේ ඕක යටින් යනවා. ඉතින් ඒ හින්දා තමයි අලිපනාව කියන්නේ. මේ නුග ගහක් තියෙන්නේ විශාල. දැන් ප්‍රධාන පිවිසුමේ ඉඳලා කිලෝමීටර් 18ක් 20ක් අතර දුරක් තියෙනවා මේ හේනානිකලට. දැන් හේනානිකල කියන්නේ ඇත්තටම මේ මාදුරුවේ ජාතික වනෝද්‍යානයට එන්න පුළුවන් එක පිවිසුමක් නේද? අනිත් පිවිසුම තියෙන්නේ පුරු කුමරේ කියන්නේ දඹාන පැත්තෙන් එනවනන්නේ. දඹාන පැත්තෙන් එනවනම් එන්න පුළුවන්. අනිත් එක තමයි අපි දැන් ඔය ඇතුල් වෙච්ච පිවිසුම. ඒකට පිවිසුම් 3ක් තියෙනවා මාදුරුවේට එන්න. දැන් ඔන්න මෙතන අපිට හම්බෙනවා ජන්ක්ෂන් එකක්. දැන් හේනානිකල පැත්තට යනවා නම් මෙහෙට යන්න ඕන. කිලෝමීටර් 5ක් තියෙනවා. අපි යනවා මෙතන උණු වතුර ලින්ක් ටිකක් තියෙනවා. දඹාන මේ පැත්ත දඹානට යන එකනේ. දඹානට යන පාරේ ගිහින් තමයි අපි හැරෙන්නේ. අපේ වාහන ඔන්න අතන නැවතුවා. දැන් නම් සම්පූර්ණයෙන්ම කැලේ වැවිලා තියෙන්නේ. මේ තියෙන කුඩාවිල කියන ඉස්කෝලේ. මේක ඉඳලා තියෙනවා මේ පවුල් 30ක් විතර තමයි ඉඳලා තියෙන්නේ. පවුල් 30ක් වගේ හිටියා කියලා කියන්නේ. එක බිල්ඩින් එකක් තියෙනවා. දැන් ওই 83න් පස්සේ තමයි මේ කට්ටිය මෙහෙන් ඉවත් කරලා තියෙන්නේ. ඉතින් අර දැන් මේ මාදුරුවේ සංචාරයක් කරනවා නම් ඉතින් ඇත්තටම අර මේකටත් ඇවිල්ලා යන එක ගොඩක් වටිනවා. මේ වාගේ තැන් බලාගෙන යන එක.
හැබැයි ඉතින් මේ තාමත් බිල්ඩින් එක හොඳට තියෙනවා. 77 විතර හදුවා මේ. 83ට කලින් හදලා. 83 නැවතිලා. ඔව් 83 තමයි අයින් කළේ. දැන් අනිත් ගන් ටික කොහමද ඒවත් මේ ළඟ ළඟද මේක හැමතැනම විසිරලා තිබ්බේනේ. ඔව් ප්‍රතිපල තව තියෙනවා කඩු මේ තිමිරාණ කියලා. තිමිරාණෙත් ඉස්කෝල දෙකක් තියෙනවා. එහෙත් ඉස්කෝල දෙකක් තියෙනවා. අලියේ කඩලා තියෙනවා. ආම අහට්ට මේව කරන්න ගත්තේ. අල්ලු කරන්න. ඒ උඩ පැටලේ වැඩි ජනතාවට මේකට එන්න විශේෂ අවසරයක් දීලා තියෙන අවස්ථාවක් තියෙනවා නේ. දළදා මාලිගාවේ මීපැණි පූජාවට අවසරය දීලා තියෙනවනේ එයාලට ඒ කාලෙට එන්න. ඒතකොට දැන් ඔය හේනානිකල කට්ටියත් එනවා නේද? ඔය බෙහෙත් ඩ්‍රයිව් අරව මේවා මේ අරගන්න වනෝද්‍යාන එන්න පුළුවන් නේ. දැන් එයාලට ඇවිල්ලා මේක තුල එයාලගේ අර මේ පාරම්පරික ක්‍රමයට මේ සතුන් දඩයන් කරන්න අවස්ථාවක් තියෙනවා. එහෙම දෙන්නේ නැහැ. මෙතෙන්ට කියන්නේ කඩු පහර කියලා. අපි බලමු ගිහිල්ලා. මෙතන දැන් අර එන සංචාරකයන්ට මේ බලන්න මෙතනින් පඩිපෙළක් දාලා හදලා තියෙනවා. දැන් මෙතනින් වතුර දැන් නිකන් අහට යනවා වගේ නේද පේන්නේ? ඔව් මෙහෙන් එන්නේ වතුර. මේ පැත්තෙන් තමයි එන්නේ. දැන් මහනුවරින් පස්සේ මහවැලි ගඟ අවස්ථා 3කදී හරස් කරනවා. වික්ටෝරියාව, රන්දෙනිගල සහ රන්සැබේ කියන ජලාශ වලින් රන්ටමෙන් පස්සේ ජලය මුදා හරිනවා මහවැලි ගඟට. ඉන් පස්සේ මේ ජලය මිනිපේ අමුණට තමයි එන්නේ. මිනිපේ අමුණෙන් යෝදෑල දිගේ ජලය රැගෙන යනවා වස්කොමුව දක්වාම. ඉන් පස්සේ ඉසෙක්දී ඇල දිගේ ජලය රැගෙන යනවා ලොග්ගල්ලොවේ ජලාශය දක්වා. මේ ලොග්ගල්ලොවේ ජලාශයෙන් ඉසෙක්දී ඇලක් දිගේ උල්හිටියට ජලය රැගෙන යනවා. ඉන් පස්සේ මේ ජලය කෙලින්ම යන්නේ රත්කින්ද ජලාශයට. රත්කින්ද ජලාශයෙන් හේනානිගලටත් ඒ වගේම මාදුරුවේ ජලාශයටත් මේ ජලය බෙදා හරිනවා. සුවිශේෂීම දේ තමයි මේ රත්කින්ද ජලාශයේ ඉඳලා කිලෝමීටර් 3-4ක උමගක් මගින් ජලය රැගෙන යනවා මාදුරුවේ ජලාශයට. දැන් අපි ඉන්නේ මේ රත්කින්ද ඉඳලා එන උමගෙන් ජලය ඇවිල්ලා පිට වෙන්නේ මෙන්න මේ කඩුපහර කියන ස්ථානේ. එතන ඉඳලා තව කිලෝමීටර් 3-4ක් විතර මේ ඇල නිර්මාණය කරලා තියෙනවා මේ මාදුරුවේ ජලාශය දක්වා ජලය රැගෙන යන්නේ. ඉතින් අර දැන් අපි මහවැලි ගඟේ ජලය තමයි ඇත්තටම තාම මේ යන්නේ ගලාගෙන ඔය ලොග්ගල්ලෙන් හරවපු ජලය. දැන් මාදුරුවේට ආවොත් ඉතින් ඇත්තටම දැන් මේ වගේ තැනකටත් ඇවිල්ලා මේවත් බලා ගන්න එක ඇත්තටම ගොඩක් වටිනවා. දැන් මෙතන තියෙනවා මේ කොන්ක්‍රීට් කුට්ටි ටිකක්. දැන් මේක ඇතුලේ තියෙන ක්‍රේන් එකක්. ඒකෙන් මේකේ නඩත්තු කටයුතු කරනවා නම් මෙන්න අන්න අතන තියෙනවා මේ කොන්ක්‍රීට් කුට්ටි ටික බස්සන්න තැන. මේවා ටික බස්සලා පුළුවන් මේක මේ වේල්ල වහන්න. ඒ කියන්නේ මේ පැත්තේ වතුර මෙහෙට එන එක නවත්තන්න තමයි මේ කොන්ක්‍රීට් කුට්ටි ටික භාවිතා කරන්නේ. එතකොට මේ උමග ඇතුලේ මොනවාරි රිපෙයාර් එකක් කරගන්න ඕනේ නම් මේ පැත්තෙමුත් වහනවා, අරහෙමුත් වහන්න පුළුවන්ලු. වහලා තමයි මේක නඩත්තු කටයුතු කරන්නේ. එහෙනම් අපි දැන් මෙතනින් පිටත් වෙනවා ආපහු යන්න තියෙනවා උණු වතුර ලිං දෙකක් මේ මාදුරුවේ වනෝද්‍යානය ඇතුලේ තියෙනවා. ඒක බලමු. දැන් ගොඩක් ඇත්තටම වෙලාව ගිහින් තියෙන්නේ. අපි දැන් මේ ක්‍රොස් කරන්නේ මේ අඩුපහර ඇල්ල කියලා ජලාශයක් තියෙනවා. ඒක ඉඳලා එන මේ ජල පහර තමයි මේ ක්‍රොස් කරන්නේ. ඉස්සර පොඩි සපත්තු පාලමක් වගේ තිබිලා තියෙනවා. දැන් ඒක ගොඩක් කැඩිලා තියෙනවා. ලොකු බෑවුමක් පොඩි තියෙනවා මෙතන. මේ ඉතින්
ජීප් එකක් ඕන අනිවාර්යෙන් මේකේ ක්‍රොස් කරනවා නම්. දැන් මෙතන ඉඳලා අපි තව කිලෝමීටර් කීයක් තියෙද? 14ක් වගේ. තව 14ක් විතර යන්න ඕන උණු වතුරලින් වල. මෙතන දැන් මාදුරුවේ එන්ට්‍රස් එකේ ඉඳලා දඹානට තියෙනවා කිලෝමීටර් 45ක් විතර. දැන් මෙතෙන්ට තියෙනවා අපි ආව කිලෝමීටර් 35ක් විතර වගේ එන්න ඇති. මේක මේ වනෝද්‍යානයේ ඇතුලේ තියෙන උණු වතුර ලිඳක්. මෙතන ලින්ක් දෙකක් තියෙනවා. දැන් මෙතන ගොඩක් පේනවා නිකන් කට්ටිය ගොඩක් ඇවිල්ලා තියෙනවා වගේ. ඒ කියන්නේ අලි ගොඩක් මෙතෙන් දෙනවා මේ වතුර බොන්න දෙන්නේ මෙතෙන්. වතුර බොන්න. කිවුල් ගතිය. ඉතින් මේ කිවුල් ගතිය හින්දා මේ අලි මෙතෙන් දෙනවා වතුර බොන්න. ඔව් දැන් මේක සමාන්තරව මහවැය පැත්තේ තියෙන උණු වතුර ලින්ක්. දැන් මාදුරුවේ ඇතුලේ අපිට දකින්න පුළුවන් වෙන්නේ මේක තමයි. මේකෙත් සෑහෙන රස්නයක් තියෙන අත ලොකු වෙලාවක් තියාගෙන ඉන්න බැරි තරම් ලොකු රස්නයක් තියෙනවා. අපිට යනකොට මේක පෙන්වන්න බැරුණා අර මේ ඉස්සරහින් මේ පේනවා මේ ඔය තිබිරාන ගමේ ඉස්කෝලේ තමයි පේන්නේ. දැන් අපි අර ඉස්සල්ලා බැලුව ඉස්කෝලේ වගේම එතෙන්ට වඩා මෙතන බිල්ඩින් දෙක තුනක්ම තියෙනවා. දැන් මේ තමයි අර මේ අපි ඉස්සල්ලත් කියවනේ මයංගනේ ඉඳලා පොළොන්නරුව දක්වා ගියපු මේ මාර්ගය තමයි මේ ඉස්සර. මේක වැහුණට පස්සේ තමයි ඔය දෙහිඅත්ත කණ්ඩිය පැත්තෙන් මාර්ගය ඉදි කරලා තියෙන්නේ. ඉතින් මේ පාර ගිහිල්ලා දැන් ඔය අපි දැන් දඹානේ වැදිගම්මානේ හරහා එන පාර තමයි මේ වනෝද්‍යානයේ හරහා මේ වැටිලා තියෙන්නේ. ඉතින් දැන් ඔය මේකේ තිබිච්ච ගම්මාන සියල්ලම වගේ තිබිලා තියෙන ස්ථානගත වෙලා තියෙන්නේ මේ මාර්ගයේ දෙපැත්තේ. දැන් අපිට ඉස්කෝල දෙකක් මේ අපි ආපු ගමනේ දැක බලා ගන්න පුළුවන්. පොඩ්ඩක් අපි නතර කරා මේ දැන් මේ පේන්නේ මේ මුමුණුගල කඳු වැටිය. මේක දැන් ඔය දඹාන පැත්ත තමයි ඔය දකින්න පුළුවන් වෙන්නේ. දැන් අපි යනවා මේ මෙතනින් තමයි අර මේ අපි දැන් අර ජලය පිට වුණ තැන බැලුවනේ මේ රත්කින්ද ඉඳලා
මාදුරුවයට දැන් මේ උමගට ජලය ඇතුල් වෙන ස්ථානයට තමයි මේ බලන්න යන්නේ. දැන් අපි සෑහෙන දුරකට ආවා. දැන් මේ වනෝද්‍යානයේ තියෙන අපි දැක්ක දෙයක් තමයි මේකේ. යම්කිසි දෙයක් බලන්න ගියොත් මේ පාරෙම අපි ආපහු එන්න ඕනේ. ඒතර බලාගෙන යන්න මේකේ පාරවල් පද්ධතියක් නෑ. දැන් මේ ගොඩක් තියෙන්නේ ඔක්කොම වගේ අර මහවැලි ව්‍යාපෘතියක් එක්ක ඉදි කරපු පාරවල්. ආමත් වනෝද්‍යානයේ මේ පාරවල් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් අර වනෝද්‍යානයේ විදියට මේ සංචාරකයන්ට මේක ගිය පාරේ ආපහු වෙන්නේ නැති වෙන්න මේ පාරවල් ටිකක් ඉදි කරන්න පුළුවන් නම් ඇත්තටම ගොඩක් වටිනවා. දැන් මේ රත්කින්දේ වතුර පාර මේ ජලාශයද? ඔව්. ඈ මේ රත්කින්දේගේ? ඔව්. මේ මෙතන දාමනේ. මේක අතට දාන්න පුළුවන්. අතෙන් දාන්න පුළුවන්. මෙතනින් තමයි රත්කින්ද ජලාශයෙන් තමයි වතුර පාර අර උමකට ඇතුල් වෙන්නේ. මේ තියෙන්නේ රත්කින්ද ජලාශය. දැන් මෙතනින් තමයි වතුර පාර මේ රත්කින්ද ජලාශයේ වතුර පාර අන්න අතනින් තමයි මේ රැගෙන යන්නේ මාදුරුවේට. මේ කන්ද විදලා තමයි අර ඒ උමග දිගේ වතුර අරගෙන යන්නේ. මේ හරිය ඉතින් ඇත්තටම ටිකක් අර අමුතු පරිසරයක් තියෙන්නේ. අන්න මෙතනින් තමයි මේ වතුර ඇතුල් වෙන්නේ. මේ තියෙන රත්කින්ද ජලාශේ. මේක කෙලින්ම රත්කින්ද ජලාශයට සම්බන්ධද? සම්බන්ධ කරලා තියෙනවා. මෙතන මීටර් 300ක් විතර එහින් රත්කින්ද ජලාශය. ජලාශය තියෙනවා. හරි හරි. ඒක කිලෝමීටර් 4මාරක්. අපි අර බලපු තැනට යන්නේ නේ. මේ කන්ද යටින්. ගල විදලා තියෙනවා. ගල විදලා. මැදින් තමයි ඔය ඇතුලේ යන්ත්‍ර ගන්න කරලා තියෙනවා. එතන යන්න බෑ ගැලේ වැඩි. තව පාරක් තියෙනවා. ඔව්. මේ උමගෙන් හරියට මැදින් සෙට් වෙලා දැරින් අඩක් වාහන අරන් තියෙනවා. එතන යන්න බෑ. එයා කස්ටමර් කරලා කියලා විතර මේ ඔව්. ඒ කියන්නේ මේ මෙතනින් උමක හදාන ගිහින් තියන අපි අර ඉස්සලා බලපු තැනමත් ඇවිල්ලා තියෙනවා. ඒකට මේ මැදින් විදලා මේ බඩු දරන් තියන එළියට. දෙපැත්තෙන්ම ඇවිල්ලා එතන එළියට එළිය දරන් තියෙනවා. අයියා මල්ලි තමයි මෙතන එදානේ ඉංජිනේරු දෙන්න. උඩින් ගිහලා බලලා මැප් එක යන ගලව මෙතන දෙකට 50 මීටර. වෙලාව දැන් හවස 5ට විතර ඇති. ඉතින් දැන් මේ වෙනකොට පොඩි වැස්සක් පටන් අරගෙන තියෙන්නේ. දැන් අර ප්‍රධාන පිවිසුමේ ඉඳලා අපි ගොඩක් ඇවිල්ලා ඉන්නේ මේ ඔය මයංගනේ පැත්තට කිට්ටුවට. මාන ටික පාරට ඇවිල්ලා. මේ හරිය ඇත්තටම පරිසරය ටිකක් වෙනස්. පොඩ්ඩක් කොහමත් පොඩ්ඩක් වැහි ගතිය වැඩි කිව්වා. ඉතින් දැන් අපි ආපහු මේ ප්‍රධාන පිවිසුම පැත්තට තමයි ගමන් කරන්නේ. දැන් මාදුරුවේ ජාතික වනෝද්‍යානයේ වනෝද්‍යානයක් බවට ප්‍රකාශයට පත් කරන්නේ 1983 11 වෙනි මාසයේ 9 වෙනිදා. හෙක්ටයාර් 58850ක් මේ විශාලත්වය තියෙනවා. ඉතින් මේක තමයි ලංකාවේ තියෙන තුන්වෙනියට විශාලම ජාතික වනෝද්‍යානය. මාදුරුවේට එනවා නම් අනිවාර්යෙන්ම කෑම අරගෙන එන්න ඕන. අපි දැන් දවල් කෑම වනෝද්‍යානයේ ඇතුලේ කොහේ තැනක ලෑස්ති කරගන්න තමයි ආවේ. නමුත් අපිට ඇත්තට මේකට වෙලාවක් තිබ්බේ නැහැ. වෙලාව මදි. මේකට එනවා නම් අනිවාර්යයෙන්ම කෑම අරගෙන එන්න. ලොකු දුරක් මේ වනෝද්‍යානයේ ඇතුලේ ඇවිදින්න තියෙනවා. අපි බලමු ඇවුතාවුල්ලට ගිහිල්ලා මේ පැත්තෙන්ම එළියට යන්න තමයි ලෑස්ති. අලි ටිකක් බලන්න. බලමු වැවට දාන්න යන්නේ අලි ඉන්නවද කියලා බලන්න. නෑ මේ දැන් මේ කෙලවරට මගේ ඇවිත් තියෙන්නේ. අලි ඉන්නවද බලන්න ආවේ අලි නෑ. බලමු අපි ඔහොමම කැම්ප් සයිට් එකට දාලා ඒ පැත්තේ යන්න.
මෙතන ලස්සනයි එතනනේ. මේ කැම්ප් සයිට් එක ලස්සනයි. වතුර අර මට්ටමටම පිරෙනවානේ. අපි හිටියේ මේ අර මේ වැඩි කට්ටිය ඇවිල්ලා මාළු අල්ලනවා කියලා. නෑ. අතන අලි ටිකක් බහැලා ඉන්නවනේ. සනිල් කර අතන අලි සෙට් ගහන්න බැරිද? අලි තියා. කොහෙද මේක හරි ඉන්න අලි තියා. ඌ අලි රංචුවක් ඉන්නවා. ඒ කොහෙද? මේ මොකද්ද මේ අලිපනාවද? අලිපනාවේ. අපි යනකොට හිටියානේ. කකුල් සෝචු කරේ. අල්ලේ පෙන්ඩින් එක. කකුල් සෝචු කරා. ඌ කියන්නේ නරි ඒකට අර උගලන්ට තව එකෙක් ඉන්නවද කියලා. අපි දැන් මාදුරුවේ ජලාශය මේ පඩිපෙල් තුඩාව කියන කැම්ප් සයිට් එකට. ඉතින් දැන් අපි එනකොටත් මෙතන කැම්ප් සයිට් එකට කට්ටියක් ඇවිත් තියෙනවා. දැන් අපි මේ මෙතන ඉන්නේ මේ මෙන්න මෙතන ඉඳලා අපි එනකොටම අලියෙක් ආවා මේ පීනන්න මේ එහා පැත්තට. දැන් අන්න අර හරියෙන් යනවා පීනගෙන. එන්න කලිමුත් තව අලියෙක් ගියාලු. දැන් ගොඩක් කලි මේ පැත්තේ ඉඳලා අර පැත්තට යන්නේ. මෙන්න මේ ඔය ඉස්සරහින් පේන අර ගල් වැටිය හරහා වැටිලා තියෙන මාර්ගය දිගේ. දැන් මෙන්න මෙතනත් අපිට පේනවා අලියෙක් ඉන්නවා. ඒත් එක්කම මේ පැත්තෙන් ඉස්සරහා පේනවා කඳු වැටියක් එක්ක. ඉතින් මෙතන බොහොම ලස්සන තැනක්. දැන් මෙන්න මෙතනත් තියෙනවා ස්වභාවිකව පිහිටලා තියෙන මේ ගල් වැටියක්. ඒකත් එක්ක මේ කැම්ප් සයිට් එක ඇත්තටම ගොඩක් ලස්සනයි. අපි දැන් මෙතෙන් ආවේ මේ වැව් තාවුල්ලට අවස් වෙලාවේ මේ අලි ඇවිත් ඉන්නවද කියලා බලන්න. දැන් උඩාවා. දැන් ටික උඩාවා. දැන් කොන්ද පේනවද? එනවා. දැන් උඩාවා. අපි ඔන්න මේ මාදුරුවේ සංචාරය නිමා කරන්න ලෑස්ති. මේ ඇත්තටම මාදුරුවයට එනවා නම් දැන් අපේ තියෙන එක්ස්පීරියන්ස් එක තමයි දැන් මාදුරුවට එන්න නම් ඔයාලා උදේ මෙන්න ඕන පුළුවන් තරම්. මොකද මේකේ ලොකු දුරක් යන්න තියෙන. දැන් බලන්න තියෙන එක තැනක ඉඳලා අනිත් තැන් වලට යන්න ලොකු වෙලාවක් වගේම ලොකු දුරක් තියෙනවා. ඒත් එක්කම දැන් ගියපු පාරෙම අපි අර කිව්වනේ ආපහු වෙන්න තියෙනවා කියලා. ඉතින් ඒ නිසා මේ සාමාන්‍යයෙන් කිලෝමීටර් 100ක් විතර වගේ මේකේ ඇවිදිනවා නම් මේ දවසම ඇවිදිනකොට කිලෝමීටර් 100ක් විතර ඇවිදින්න තියෙනවා. අපි දැක්ක විශේෂම දේ තමයි මේ දවසේ ඕනෑම වෙලාවක ආවොත් අලි බලාගන්න පුළුවන්. ඒත් එක්කම දැන් මුවෝ කුරුල්ලොත් ගොඩක් දකින්න පුළුවන්. ලංකාවේ දැන් නරි නෙමෙයි ඉන්නේ හිවල්ලුත් අපිට දකින්න පුළුවන් වුණා. ඒත් එක්කම මේ දැන් අර ඔය මාදුරුවේ ජලාශය ඉඳලා එක පැත්තක ඉඳලා අනිත් පැත්තට පීනන අලි දකින්නත් පුළුවන් වුණා. ඉතින් මෙතනත් තියෙනවා මේ සීරපායින් සත්තු ගොඩක්. ඒ කියන්නේ 28ක් වගේ මේක තුල දකින්න පුළුවන්. සමනල විශේෂ ගොඩක් තියෙනවා. දැන් මෙතෙන් ආවොත් අනිත් දේ තමයි මේකේ තියෙන මියුසියම් එකක්. ඉතින් ඒකත් බලන්න පුළුවන්. අපි තියෙන වෙලාවත් එක්ක අපිට හැමදේම පෙන්වන්න බැලුවේ. අපි බලමු ඇතුළට ගිහිල්ලා ඔයාලට ඒකත් පෙන්වන්න. එහෙමනම් අපි මියුසියම් එකෙන් පස්සේ අපි මේ සංචාරේ සමු ගන්නවා. ඉතින් අපි ආරාධනා කරනවා මේ සංචාරකෝ ඇත්තටම වැඩියෙන් එන්නේ නැති වනෝද්‍යානයක්. ඉතින් ඒ නිසා පුළුවන් නම් ඔයාලා එන්න මේකේ සුන්දරත්වය විඳ ගන්න. තව උදව් කරපු මල්ලි කෙනෙක් ඉන්නවා. දැන් අපි උදෙත් කිව්වා. ඉතින් අපි මේ ගමන නිමා කරනකොට අපේ යුතුයකමක් තියෙනවා ඇත්තටම ස්තුති කරන්න. ඉතින් සුගත් මල්ලි අරලගංවිල.
මේ වැඩේ සාර්ථක කරන්න මං හිතන්නේ කෝල් ගත්ත සෑහෙනනේ. කෝල් අරගත්තා පාක් එකට කතා කරා. අද තමයි අපි දැක්කනේ කතා කරා. අවුරුද්දක් විතර තිස්සේ කතා බහ කරා. ඔව් අවුරුද්දක් විතර. ඔව් ගිය අවුරුද්දේ තමයි ප්ලෑන් කරේ. මේ අවුරුද්ද තමයි වැඩේ වුණේ. ඉතින් ගොඩක්ම ස්තුතිවන්ත වෙනවා අපිට කරන්න පුළුවන් උපරිමෙන් කරා අපිට නංගිටයි මල්ලිටයි දෙන්නටම තෑන්ක්ස් කරනවා. ඉතින් ආයෙත් දවසක හම්බෙමු. අනිවාර්යයෙන්. එහෙනම් ජය වේවා.